never think, I never know. I'm stuck and left alone. I've been lost, I've been fine. සුබ සන්ධ්‍යාවක් වේවා නම් ජුලන් next ඉතින් අද අපි කරන්න යන්නේ පොඩි ට්‍රිප් එකක්. සබි Bangladesh? Sri Lanka. Yeah, number one. Sri Lanka. Sri Lanka number one. Come and try me now. දැනට ආවා. Come and try me now. සන්සෙට් එක වෙලාව දැන් සන්සෙට් වෙන වෙලාව. පේනවත් දන්නේ අර පැත්තෙන් ඉර බහිනවා. එතකොට මෙතන හඳ තියෙනවා. ඉරු සඳු දෙකම එක වෙලාවෙ තියෙනවා. අපි හිටපු තැනට බෝට්ටුවක් ගැව්වා නේ. මේ මාළු අල්ලන බෝට්ටු නෙමෙයි. මේ ඇවිල්ලා මේ නිකන් ටුවර්ස් කට්ටිය එක්කන් යනවා නිකන් සවාරියක් වගේ. ඉතින් මේ දැන් අපි දෙන්න මාරුවෙන් මාට ෆොටෝ ටිකක් ගත්තා. එයාගේ DSLR එකෙන්. මේ මාත් ගත්තා පළවෙනි පාරට. අවුලක් නැහැ හොඳට තියෙනවා. මොනවද හිතෙන්නේ ඉතින් ඔයාලට? පළවෙනි පාර අපිත් එක්ක මට කියන්න සුබ සන්ධ්‍යාවක් වේවා නම් ජුලන් next ජුලන් අපි ඇවිල්ලා ඉන්නේ කෝනිච් දෝහා වල කෝනිච් කියන ප්‍රදේශයට. ඉතින් අද අපි කරන්න යන්නේ පොඩි ට්‍රිප් එකක්. ඉතින් මේ දැන් අපි හදන්නේ අපේ ලයිටින් ටික සෙටප් කරගන්න. අපි බලමු මේ ටික සෙටප් කරගන්න විදිය. ඉතින් අපි ඔන්න දැන් අපේ සොෆ් බොක්ස් එක හදාගත්තා. දැන් අපි හදන්නේ මේකට මවුන්ට් එක ගහලා ස්ටෑන්ඩ් එකට මේක ෆික්ස් කරගන්න. හරි අද අපි පාවිච්චි කරන්න යන්නේ nikon D610 කියන කැමරාව. ඒ වගේම මං ගාව දැනට මම පාවිච්චි කරන Tamron 17-200 කියන zoom lens එක. ඉතින් අද මේකෙන් තමයි අපි අපේ shots ටික ගන්න බලාපොරොත්තු වෙන්නේ. බලමු අපි අද එන shots වලින් කොහොමද කියලා අපේ output එක. අද මම ආවේ වෙනස්ම වැඩකට අලුත්ම දෙයක් මටත් පොඩි අලුත් අත්දැකීමක්. මේ ඉන්නේ මගේ යාළුවෙක් ස්ටැලියන් ෆොටෝග්‍රැෆි චානක සුනන්ද. ඉතින් අපි දෙන්න එකතු වෙලා අද ෆොටෝ ෂූට් එකක් කරන්න යන්නේ. ඉතින් අතර මෙයා කරන්නේ. ඉතින් මට පොඩි අලුත් දේවල් ඉගෙන ගන්නත් ඒ වගේම මෙයාටත් පොඩි සපෝට් එකක් දෙන්න මම මෙයාත් එක්ක එකතු වුණා. ඉතින් අපි බලමු කොහොමද මේක වෙන්නේ කියලා. මටත් අලුත් අත්දැකීමක්. එහෙනම් වීඩියෝත් එක්ක එකතු වෙලා ඉන්න. මේ ඔයාලට පිටිපස්සෙන් පේන්නේ දෝහා සිටි එක. අපි ඉන්නේ දෝහා සිටි එකේ තමයි. අපි ඉන්නේ ඕල්ඩ් සිටි එකේ. මම ඔයාලට පෙන්නන්නම් කල්චරල් සිටි එකේ. මෙතන මේ බලා ගන්න ගොඩක් මේ වගේ දේවල් ඔක්කොම බලා ගන්න පුළුවන් කල්චරල් සිටි එකේ ඉඳලා. ඉතින් අර එන්නේ මේ ඉන්නේ අපේ මගේ යාළුවයි මොඩල්
You can introduce yourself. Hello, my name is Shabri and I'm from Mumbai, but currently I'm staying in Qatar, and today I have this very kind gentleman with me shooting. So it will be really great. Thank you. See you soon. Bye. Hello, we are back again with this beautiful part of photo shoot, and I really enjoyed shooting with both of you gentlemen. Though it's too dark, but it's really nice. We got nice, beautiful clicks, and thank you so much for this amazing photo shoot. Welcome. Thank you. Welcome. يسوسو ايوه باشا كورنيش الدوحة حبايبنا صديق. صديق سوا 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 بنجلاديش Sri سريلانكا زين نمبر 1 Number 1 Sri Lanka. سريلانكا نمبر 1 ايجيبت Egypt. ايجيبت اوكي Yes.